ආයුබෝවන් සුබ දවසක්. ඉතින් අපි මේ මැෂින් එක ගැන ඔයගොල්ලන්ට කලිනුත් වීඩියෝ කරලා පෙන්නලා තියෙනවා. ඉතින් මේ මැෂින් එක අපි වත්තකට අරන් ගිහින් ඉවර වෙලා ඔයගොල්ලන්ට කෙසෙල් බොඩ කපලා පෙන්නුවා. මොකද ගොඩක් දෙනෙක් කෙසෙල් බොඩ කපන්න කියලා අපිට ඉල්ලුම් කරපු නිසා. නමුත් මේ මැෂින් එක මල්ටි පර්පස් වැඩ කරන්න පුළුවන් මැෂින් එකක්. කෙසෙල් බොඩ වලට විතරක් සීමා වෙලා නෑ. ඉතින් මේ මැෂින් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඇල්බීසියා කපන්න, පොල් අතු, ඒ වගේම වත්තක් ගත්තාම වත්තේ තියෙන සියලුම කාබනික කොටස් මේ මැෂින් එකට දාලා ඉවර වෙලා ඔයගොල්ලන්ට පොඩි කෑලි වලට කපා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කොම්පෝස්ට් ක්‍රියාවලිය සිදු කරගන්න කැමති කෙනෙක් පිටින් රසායනික පොහොර ගේන්නේ නැතුව තමන්ගේම වත්තේ තියෙන දේවල් වලින් ඒ වැඩේ කරන්න කැමති කෙනෙක්, මුදලක් ඉතුරු කරන්න කැමති කෙනෙක් මේ වගේ මැෂින් එකක් අනිවාර්යෙන් ගන්න. ඒක ඔයගොල්ලන්ට හොඳ ඉතුරුවක් වෙයි කියලා කොකෝ ඩ්‍රින්ක්ස් ලංකා ආයතනයේ අපි ඔයගොල්ලන්ට කියනවා. ඉතින් සුපුරුදු පරිදි මේ මැෂින් එක වැඩ කරන විදිය සහ මේකේ තියෙන මැකනිසම් එක ගැන මං කතා කරන්නම්. මේ මැෂින් එක ඇවිල්ලා තියෙන හෝස් පවර් 7.5 ඩීසල් එන්ජින් එකකින්. මොකද ගොඩක් තැන්වල තියෙන්නේ පෙට්‍රල් එන්ජින් වලින් වැඩ කරන මැෂින්. මේ මැෂින් එක ඩීසල් වලින් ඇවිල්ලා තියෙන නිසා මේ මැෂින් එකට ලොකු වටිනාකමක් එකතු වෙලා තියෙනවා. ඒ වගේම කැපෙන චිප්ස් කෑලි ටික මෙන්න මේ කටෙන් එළියට යනවා. ඉතාමත් හුරු බූටි මැෂින් එකක්. මේ මැෂින් එක ඔයගොල්ලන්ට එහාට මෙහාට මූව් කරගන්න පුළුවන් රෝද දෙකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මැෂින් එකේ අපිට LBC වගේ දේවල් මෙන්න මේ කටෙන් ඇතුළත් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතාම පහසුවෙන් ඕනම කෙනෙකුට මේ මැෂින් එක අරන් ගිහිල්ලා වැඩ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ මැෂින් එකක් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයට කතා කරන්න මං නම්බරේ කියන්නම් 077 360 90 28, එසේත් නැතිනම් 076 410 31 80. ඉතින් මේ මැෂින් එක පාරිභෝගික ඔබට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයෙන්. ඒ වගේම මේක කඩේකට ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම්, ඩීලර් කෙනෙක් ඉන්නවා නම්, මැෂින් 10කට වැඩියෙන් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයට කතා කරන්න ඔයගොල්ලන්ට ඩීලර් ප්‍රයිස් එකකට මේ මැෂින් ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ගිහිල්ලා එන්නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම හැමෝටම බලන්න ෂෙයා කරන්න කියලා ඉල්ලීමත් එක්ක අපි මේ මැෂින් එකේ සියලුම කාබනික කොටස් කපන වීඩියෝ එකකුත් ළඟදීම අරන් එන්න බලාපොරොත්තු වීමත් එක්ක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.